ඩිජිටල් පෙන් පැල් එක තමයි මේ හරි ගස්සලා තියෙන්නේ ඒක තමයි. ඒතර තියරිත් ඉගෙන ගන්නවා, වොකැබ්ලරිත් ඉගෙන ගන්නවා. ප්‍රැක්ටිස් එකක් තියෙනවා. මේ හැම එකක්ම එකකට සමගාමී වෙලා තමයි යන්නේ. දැන් අපි යමු මේ අපේ යමුනා මහත්මියට දැන් මේ තුමි තමයි විශාල වශයෙන් මේ ශ්‍රී ලංකාව තුළ මේ මහත් ආందోලනාත්මක කටයුත්තක් කරනවා කියලා දැන් හැමෝම අතනම කතා වෙනවා. මේ කොහොමද මේ දරුවෙකුට රුපියල් 10000ක් අවම වශයෙන් පාරතාවකට 10000ක් තමුන්ගේ ගෙදරටම ගෙනහල්ලා දෙනවා. දැන් මේ ව්‍යායාමයේ පටන් අරන් තියෙන්නේ. දැන් වෙනකොට මම හිතන්නේ 10000ක් විතර දැන් වෙනකොට බඳවගෙන තියෙනවා මේ දරුවන්ට උදව් කරන්න. දැන් එතකොට දැන් බලන්න පුළුවන් මෙතුමෙක්ගෙන් අහන්න පුළුවන් කොච්චර කාලයක් ඉවසන් ඉන්න ඕනේද? තමුන් ඉල්ලුම් පත්‍රය දැම්මට පස්සේ කොච්චර කාලයක් යනවද මේක ප්‍රොසෙස් කරගන්න නැතුවත් මේ ටික අධ්‍යයනය කරලා මේ කටයුතු කරලා හරියට සැලසුම් කරගන්න. ඊට පස්සේ එතනින් දැන් අපේ චමින්ද්‍ර ඩිසිල්වා මැතිතුමා මෙතුමා තමයි නිර්මාතෘවරයා. මම නැවත තව කියනවා මොකද මෙතුමාගේ සංකල්පයක් මේ හරහා තමයි දැන් ඉදිරියට අපි ඇවිල්ලා තියෙන්නේ. රටට සේවයක් කියලා අපි දකිනවා. දැක්කද? බලමුට පේනවා මේක මට තව දුරට විස්තර කරගෙන යන්න ඕනේ නැහැ. මේක පුරජාවාරමක් මේ සාත්‍ර කියනවා ඒ වගේ කටයුත්තක් නෙමෙයි. ඒ කියන්නේ අමුතු දේවල් හොයාගන්න කරන උත්සාහයක් නෙමෙයි. මුදල් හොයාගන්න උපේහිමේ පරමාර්ථයක් වගේ එකක් නෙමෙයි මේක වෙනවායි කියලා කියලා. එහෙම එකක් නෙමෙයි. මේක කියන්නේ තමුන් යම් කිසි දෙයක් දායකත්ව කරනවා. ඒ දායකත්වයේ තුලින් තමයි යම් කිසි දෙයක් හොයාගන්න. මම දන්නවා අපි සභාපතිතුමාත් හැමදාම TNL එක හරහා කරේ. ඒ වැදගත් වැඩසටහන් තමුන්ට යම් කිසි දෙයක් දායක කරලා දෙන්න. තමුන් ඒකෙන් හිට ගන්න බලන්න. තමුන්ට තමුන් වාසියක් කරගන්න බලන්න. අන්න ඒ අවස්ථාව තමයි මේක අපි TNL එක හරහා මෙතුමත් මෙතන ඇවිල්ලා ඉන්නවා. දැන් අපි මේ සම්බන්ධ වෙලා මේ කටයුත්ත කරන්න ඉදිරිපත් වෙන්නේ. එතකොට යමුනා මහත්මිය දැන් ඔබතුමිය තමයි හොයන් ඉන්නේ වැඩේ අප්සෙට් කියලා. දැන් සවතුමා කිව්වනේ දැන් මේක කැරිරොත් එනවා මොකද වෙන්නේ? දැන් මෙතුමා ඉන්න ඉංගලන්තේ මෙතුමා ඉන්න ලංකාවේ. එතකොට පළමුවෙන්ම මම ස්තුතිවන්ත වෙන්න වෙනවා TNL ආයතනයේ සභාපතිතුමාට අපිට දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් මේ වගේ අවස්ථාවක් විශේෂයෙන්ම ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතනය අපිට දෙන විශේෂත්ව වැඩමුළුව ශිෂ්ටාධාරය අපිට TNL එක හරහා මිනිස්සු අතරට විශේෂයෙන්ම අඩු ආදායම්ලාභී පවුල්වල අපේ දුගී දුප්පත් අම්මා තාත්තා හරහා දරුවන් අතරට යන්න අපිට අවස්ථාවක් සලසා දීම ගැන විශේෂයෙන්ම නැවතත් ශානු වික්‍රමසිංහ මැතිතුමාට මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම රටේ අනාගතය බාරගන්න ඉන්න අපේ දුවා දරුවන්ගේ අනාගතය විශේෂයෙන්ම අධ්‍යාපනයේට සරණක් අවශ්‍ය දරුවන්ට සරණක් වෙන්නට මේ රටට පැමිණි අපේ දරුවන් වෙනුවෙන් මෙම ශිෂ්ටාධාරය මේ රටට අරගෙන පැමිණි මිස්ටර් චමින්ද සිල්වා එතුමා තමයි ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතනයේ සභාපතිතුමා විදිහට වැඩ කරන්නේ. එතුමා එංගලන්තයේ ඉන්නේ. ඒ වගේම එතුමත් එක්ක එම ආයතනයේ අධ්‍යක්ෂක මිස් අසීස් මහතාත් ඒ වගේම මිස් ඇන්ඩ්‍රියා මහත්මියත් මම මේ වෙලාවේ තාමත් ආදරයෙන්ම අපේ මුළු රටේම ජනතාව වෙනුවෙන්ම ස්තුතිවන්ත වෙනවා. බොහොමයෙන්ම මොකද මේ වගේ වැඩසටහනක් අපේ රටට ආර්ථිකය කඩාවැටලා තියෙන එක පැත්තකින් අපේ දරුවන්ගේ අනාගතය එක පැත්තකින් අධ්‍යාපනය නැති වෙලා තියෙනවා. ඒ වගේ අවස්ථාවක ඇත්තටම කිසිම රජයකට කරන්න බැරි වෙච්ච දෙයක් කරන්න අපේ රට තෝරාගෙන මේ රටට පැමිණීම ගැන මම විශේෂයෙන්ම පළමුවෙන් ස්තුතිවන්ත වෙනවා. මම පොඩක් ඔබතුමියට බාධා කරනවා. දැන් ඔබතුමිය කොහොමද මම දන්නවා ඔබතුමියට උනන්දුවක් තියෙනවා, විශේෂ උනන්දුවක් තියෙනවා මේ අධ්‍යාපනය කරේ මේ දුවදරුවන්ට මේ අධ්‍යාපනය ලැබලා දෙන්න. මේ චමින්ද්‍ර මහත්තයා කොහොමද හම්බුනේ? කොහොමද මේ සම්බන්ධකම? ඔබතුමිය හොයාගෙන ගියාද අපේ චමින්ද්‍ර මහත්තයාව නැත්නම් එතුමා ඔබතුමියගේ හැකියාවන් නිසා ඔබතුමියට මේක ලැබලා දුන්නාද නැත්නම් කොහොමද මේ හමු වෙන්නේ කියන්නේ පොඩ්ඩක් කතා කරන්න. මම කියන්න ඕනේ මගේ ආයතනයක් තියෙනවා Women in Business කියලා. ඒ ආයතනය හරහා මම ගොඩක් ලංකාවේ ව්‍යාපාරයක් කරන්න කැමති කාන්තාවන් තෝරගෙන එම ව්‍යාපාරයක් කරන්න උන්ට අවශ්‍ය ව්‍යාපාරික දැනුම ඒ වගේම උන්ට අවශ්‍ය මාකට් එකක් ඒ වගේ හදලා දෙන්න මම ගොඩක් දැනට ලංකාවේ මම හිතන්නේ ලක්ෂ 5කට එහා ව්‍යාපාරය කරන කාන්තාවන් මගේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් මම මේ කාන්තාවන් අඳුරගෙන ලංකාවේ වටේම ඇත්තටම යන කෙනෙක් කාන්තාවට උදව් කරගෙන ඒ යන අවස්ථාවකදී හැම තැනම මට දැන් අවුරුදු එකහමාරක් විතර තිස්සේ මට ඇහුනේ හැම අම්මා කෙනෙක්ම හැම කාන්තාවක්ම කියන්නේ කොහොමද අපේ දරුවන්ට අධ්‍යාපනයකට මුදලක් වෙන් කරන්නේ? කියන්නේ අද අපේ සමාජ රටාව ඇත්තටම විශේෂයෙන් ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපේ සමාජ රටාව සුද්ධත් හැදිලා තියෙන්නේ
දැන් මගේ පවුල උනත් මගේ තාත්තා තමයි හම්බ කරගෙන ගෙදරට එන්නේ. එතකොට අම්මා ඉන්නේ අපිව බලාගෙන අපි අධ්‍යාපන කටයුතු ඔක්කොම කරගෙන යන්න. හැබැයි දැන් තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක පිරිමියා කියන්නේ අපි පිරිමියා ගෙදරට ගේන මුදල මැදි ළමයිගේ අධ්‍යාපනයට වෙන් කරන්න. ඉතින් ඒ වෙද්දී කාන්තාවන් විශේෂයෙන්ම අම්මාවරු ඊටාමත් දුක්ඛිත තත්ත්වයක ඉන්නව තමන්ගේ දරුවන්ට කොහොමද අධ්‍යාපනයකට මුදලක් විශේෂයෙන්ම තමන්ගේ දරුවගේ පෝෂණය වෙනුවෙන් මුදලක් වෙන් කරන්න කියලා. ඉතින් ඒ වෙද්දී මම හිතුවා මගේ රට වෙනුවෙන් මගේ අපේ රටේ දරුවන් වෙනුවෙන් මට මොනවද කරන්න පුළුවන් කියලා. ඒ වෙද්දි තමයි මම එංගලන්තයේ චමින්දසිල මහත්තයාට ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතන සභාපතිතුමාට කතා කරලා විශේෂයෙන්ම එතුමාගෙන් කියන්න ඕනේ එතුමා මේ රටේ නිදහස් අධ්‍යාපනය ලබාගෙන ඒ රටට ගිහිල්ලා ඒ රටේ විශේෂයෙන්ම ලෝකේ රටවල් ගණනාවකටම දරුවන්ට අධ්‍යාපනය දෙන ડોක්ටර් කෙනෙක්. ඒ නිසා මම එතුමගෙන් අහුවා දරුවන් වෙනුවෙන් මොකද අධ්‍යාපනයට ආදරය කෙනෙක් එතුමගෙන් අහුවා මොනවද අපේ රටට කරන්න පුළුවන් කියලා. ඒ අවස්ථාවේ තමයි එතුමා මට කියා සිටියේ යමුනා මට දරුවන් මිලියනයකට අපිට මේ ශිෂ්‍යාධාර ඒ කියන්නේ දරුවෙකුට පවුන් 30ක එක දරුවෙකුට පවුන් 30ක් ඉගෙන ගන්න සහ දරුවගේ සෞඛ්‍ය පිරිසිදු වතුර ඔය කියන කාරණා තුනට එතුමට අපේ රටට ලබා දෙන්න පුළුවන් කියලා. පවුන් 30ක් කියන්නේ වෙනත් මේ මුදල් වලින් ගෙවුවත් ඒකට පවුන් 30කට සරලන මුදලක් තමයි කියන එක තමයි කියන්නේ. ඒ කියන්නේ ඩොලර් වලින් ගෙවුවත් රුපියල් වලින් ගෙවුවත් කොහෙන් ගෙවුවත් ඉන්දියානු රුපියල් වලින් ගෙවුවත් මොනවා කරත් අරකට හා සමාන මුදලක් තමයි මෙතනට දායක කරන්නේ. අන්ත පවුන් 30ක් කිව්වම අපි පවුන් 30ක්ම කියලා ඔළුවේ තියාගන්න ඕනේ නැහැ. ඇත්තටම අපි පවුන් 30ක් ඊට අඩු මුදලක් තමයි සමහරට පවුන් 10ක් 5ක් පවුන් 7ක් පවුන් ඒ වගේ වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් මේක සුදත් දැන් අපේ ආයතනය ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතනය ගත්තොත් මේක ඒ ආයතනයේ සුබසිද්ධිය සඳහා කරන වැඩසටහනක් නෙවෙයි. ඇත්තටම මේක CSR ප්‍රොජෙක්ට් එකක් විදිහට එතුමාගේ අධ්‍යාපන එතුමාගේ ડોක්ටරේට් එකේ වෙන් කරගත්තු ප්‍රොජෙක්ට් එකක් විදිහට තමයි එතුමා මේක අපේ එතකොට මේ මුදල් එනකොට මේ මුදල් ඔබගේ ගිණුමට ඇවිල්ලා ඔබ විසින් බෙදා හැරීමක් කරන්නේ නැහැ. කිසිම අවස්ථාවක හිම අපේ ගිණුමකට කියන්නේ ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතනයේ ගිණුමකට හෝ වෙන යම් කෙනෙක්ගේ ගිණුමට මේ මුදල් තැන්පත් වෙන්නේ නැහැ. විශේෂයෙන්ම මේ මුදල් අපි දෙන්නේ අඩු ආදායම් ලාභී පවුලක දරුවෙගේ අම්මගේ ගිණුමට තමයි අපි ලබා දෙන්නේ. ඒ කියන්නේ ඔබතුමිය කරන්නේ මේ ස්පෙයාර් ටයිම් ග්ලෝබල් කරන්නේ දෙපාර්ශවයක් එකතු කරලා දීලා තමුන් ඉවත් වෙනවා. ඒ කියන්නේ තමුන්ට එකකින් එන්නේ නැහැ කිසිම මුදලක් එන්නේ නැහැ. කිසිම කමිෂන් එකක්වත් තමුන්ගේ ගිණුමකට බැර කරලා තමුන්ට ඕන විදිහට ඒ මුදල් පරිහරණය කරනත් එහෙම කිසිම දෙයක් නැහැ. අවංකවම කියනවා නම් දැනට ලංකාවේ අපි 100කට අධික ප්‍රමාණයක් අපේ ඔෆිස් වල ඉන්නවා මේ වැඩසටහන මෙහෙවන අපේ ඔෆිස් එකක ඉන්නවා. ඒ ඔක්කොම වියදම් මෙතුමා විසින් පෞද්ගලිකව එතුමාගේ අනිත් අධ්‍යාපනයෙන් වෙන් කරගන්න මුදලින් තමයි කරන්නේ. ඒ හැර මෙම දරුවන් සම්බන්ධයෙන් මේ පවුන් 30ක ශිෂ්‍යාධාර මුදල අපි කොයිලාක්වත් කිසිම කෙනෙකුට මේ කිසිම කෙනෙක්ගේ ගිණුමකින් නෙවෙයි මේක කෙලින්ම යුරෝපයේ හෝ ලෝකයේ කිසියම් පවුලක් මෙහි පවුලකට සම්බන්ධ කරලා ඒ සම්බන්ධ වෙන දුගී පවුලගේ account එකට තමයි අම්මගේ account එකට තමයි මේ මුදල් අපි දෙන්නේ. ඒක තමයි විශේෂයෙන්ම අපිට ආඩම්බරෙන්ම කියන්න පුළුවන්. දැන් එහෙම ඉල්ලුමක් කරා කරමු. මම ඇවිල්ලා දැම්මයි කියමු. උදාහරණයකට කොච්චර කාලයක් මම බලන් ඉන්නවද ලෝකමයි. ඇත්තටම දැන් අපි මේක දැන් ගොඩක් අය බලාපොරොත්තු වෙනවා දැන් අපි ඇප්ලිකේෂන් එකක් දුන්නා හිතුවේ සල්ලි එයි කියලා ඒ වැරදි මතේ ඉන්න එපා. මොකද අපි මේක ඇත්තටම අපි මේ ප්‍රොජෙක්ට් එක ස්පොන්සර් චයිල්ඩ් ප්‍රෝග්‍රෑම් එක දරුවන් සඳහා අධ්‍යාපනයට පවුන් 30ක් ලබා දෙන ප්‍රෝග්‍රෑම් එක අධ්‍යාපන අමාත්‍යාංශය අපේ ප්‍රොපෝසල් එක අපේ යෝජනාව අපි දීලා තියෙනවා අධ්‍යාපන අමාත්‍යාංශයට. අධ්‍යාපන අමාත්‍යාංශයෙන් අපි ඒගොල්ලන් අපිව නිරීක්ෂණය කරලා ඒ අවශ්‍ය සියලුම අනුමැතියන් මේ වෙද්දී අපිට ලබා දීලා තියෙනවා. විශේෂයෙන්ම දරුවගේ දත්ත එක්රාස කිරීමේදී අපි ITC ආයතනය තාක්ෂණ ආයතනය අපි උපයෝගී කරගෙන ඒගොල්ලන්ගේ අනුමැතිය ලබාගෙන තියෙනවා. ඒ නිසා ඉන්ටර්නැෂනල් ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි මිනිස්ට්‍රි එක ඒ වගේම එඩියුකේෂන් මිනිස්ට්‍රි එක එකතු වෙලා තමයි ස්පෙයාර් ටයිම් එක මේක පබ්ලික් ඇන්ඩ් ප්‍රයිවට් පාර්ට්නර්ෂිප් මේකට යටතේ අපි මේක කරගෙන යන්නේ ඉතාමත් විනිවිද භාවයකින්. එතකොට දැන් මෙතන මොකක් හරි බැංකුවක් තමුන්ගේ ඔෆිෂියල් බැංක නැතොත් නිල බැංකුවක් හැටියට කවුරු හරි තමුන්ට ඒ කට්ටියගේ දැන් මේ මුදල් එනකොට මොනවා හරි එක්තරා බැංකුවක ගිණුමක්ද අපි අරින්න ඕනේ නැත්නම් ඕනෑම බැංකුවක අපි මේ වෙලාවේ යන ගිණුමකට දාන්න. අපි එහෙම විශේෂ කියලා බැංකුවක් මේව කරේ නැහැ. අපි අතර බැංකු කිහිපයකට ගිහිල්ලා කතා කරා. මොකද අපි දැන් මේ වැඩසටහන සුදත් යන්නේ අඩු ආදායම් ලාභී. එතකොට අපේ එක එක තැන්වල බැංකු ගිණුම් තියෙන්න පුළුවන් නොවෙන්නත් තියෙනවා. එහෙමත් නෙවෙයි සුදත්. එතකොට ගොඩක් වෙලාවට දැන් අර දෙමව්පියන්ට
මේ ෆොටෝකොපි එකක් ගන්නවා කියන්නේ පුදුමාකාර අමාරු දෙයක්. ඒ කියන්නේ රුපියල් දැන් ඉස්සර ෆොටෝකොපි එකක් මම දන්නේ රුපියලයි 2යි වගේ. දැන් එහෙමනේ රුපියල් 50ක් 100ක් වේදම් කරන්න ඕනේ ෆොටෝකොපි එකක් ගන්න. සෝ ඒ වෙද්දි අපි බැංකු කීපයකට කතා කරා මේ ෆොටෝකොපිය අපි බැංකු ගිණුමට මේ මුදල් මෙහෙට ගෙනත් දෙන නිසා අපි ෆොටෝකොපියක් හරි දෙමව්පියන්ට ඒ වෙනින් නොමිලේ ලබා දෙන්න පුළුවන්ද කියලා. ඒ වෙද්දි අපිට DFCC බැංකුව යෝජනා කර සිටියා. ඒගොල්ලන් නොමිලේ කියන්නේ සාමාන්‍යයෙන් අපි බැංකු ගිණුමක් ආරම්භ කරනකොට රුපියල් 1000ක් ඒ දවස්වල දාන්න ඕනේ. දැන් නම් රුපියල් 5000ක වගේ මුදලක් දාන්න ඕනේ. එහෙම නැතුව නොමිලේ අඩු ආදායම්ලාභී පවුල්වල දරුවන්ගේ දෙමව්පියන්ට නොමිලේ ගිණුමක් ඒගොල්ලෝ ආරම්භ කරලා දෙනවා. ඒ වගේම ඔවුන් මේ ඇප්ලිකේෂන් ෆෝම් එකත් නොමිලේ කිසිම වියදමකින් තොර නොමිලේ එම දරුවන්ගේ දෙමව්පියන්ට ලබා දෙනවා. එතකොට දැන් මේ බැංකුව ආවහම ඒගොල්ලන්ගේ අනාගතය තව ටිකක් දුරට සුරක්ෂා කරගන්න. දැන් අපි දකින හදිසියෙන් මාපිය කැපකරු ක්‍රමයක් ගිහිල්ලා ඒක පාටම හිතන්න පුළුවන් තමුන්ට හැකියාවක් තියෙන පුළුවන් මේක ගෙවාගෙන යන්න. එක පාටේ දින පවුලේ ඉන්න එක්කෙනාට හැකියාවක් නැති වෙන්න පුළුවන්. උඩ මොකක් හරි රෝගයක් වළඳ දෙන්න පුළුවන් මොන හරි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අපි සවතුම කිව්වා වගේ අර ඇනිටිය කියවනේ මේ ලංකාවේ වෙච්ච වැඩි. එතන මේ වැනි දෙයක් වෙන්න පුළුවන්. එක පාට බැරි වෙන්න පුළුවන්. එතකොට අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම මැරෙන්න පුළුවන්. මේ අයමත් ප්‍රවණතාවයක් තියෙනවා ඉතින්. දවලක්වන්න බෑ. එහෙම තත්ත්වයක් වුණොත් මේගොල්ලොන්ට යම්කිසි රක්ෂණයක් ලැබලා දීලා තියෙනවද මේක ඇතුළේ? මේ වෙලාවේ අපි ඇත්තටම මේ ස්පෙයාර් ටයිම් ස්පොන්සර් චයිල්ඩ් ප්‍රෝග්‍රෑම් එක තුරට එක පැත්තකින් අපි බැංකුවක් කනෙක්ට් කරලා තියෙනවා. ඒ වගේම මේ දරුවට විශේෂ රක්ෂණාවරණයක් ඉන්ෂුරන්ස් එකක් අපි හදලා තියෙනවා. ඒක කොහොමද? ඒ කියන්නේ ලැබෙන මුදලෙන් යම් කිසි කොටසක් ලැබෙන මුදලෙන් රුපියල් 500ක වගේ ඊටම සුළු මුදලක් දරුවගේ අම්මගේ account එකකින් කැපිලා රක්ෂණ දෙපාර්තමේන්තුවට යන්න අපි මේව කරලා තියෙනවා. ඒකේ විශේෂත්වය වන්නේ මම හිතන්නේ දැන් ලංකාවේ සුරක්ෂා කියන ඉන්ෂුරන්ස් එක මම හිතන්නේ ලංකාවේ හැම දරුවෙකුට මේ ඉන්ෂුරන්ස් එක හම්බ වුණා. දැන් අපේ රටේ තියෙන ආර්ථික කඩාවැටීමත් එක්ක මම හිතන්නේ දැන් අවුරුදු ගණනාවක් එම රක්ෂණාවරණේ අපේ ඉස්කෝලේ අපේ නංගිලා මල්ලාට මේක දරුවන්ට හම්බෙන්නේ නැහැ. ඒ නිසා මම හිතන්නේ මේ වෙලාවේ ගොඩාක්ම මේ ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතනය මගින් කරන මේ විශේෂත්ව වැඩසටහනේදී මේ රක්ෂණාවරණයත් ඒකට එකතු වෙලා යන ගමන මම හිතන්නේ දරුවාගේ අධ්‍යාපනය සම්පූර්ණයි කියන එක මම විශ්වාස කරනවා. ඒ වගේම මේකේ විශේෂත්වය සුදත් එක දැන් පවුල් එක දරුවෙකුට අපි මේක දෙන්නේ. ඒකට ඒ දරුවට විතරක් නෙමෙයි මේ රක්ෂණය තියෙන්නේ. එතකොට පවුල දරුවන් 5 දෙනෙක් හිටියත් අම්මා තාත්තා ඇතුළුව මේක ෆැමිලි කවර් එකක් තමයි අපි මේ ඉන්ෂුරන්ස් එකේ දීලා තියෙන්නේ. සම්බන්ධද ඒ කියන්නේ හෙල්ත් කවර් එකක්ද නැත්නම් ලයිෆ්ද මේ ඩිසබිලිටි එකක් ඒ වගේම අම්මා තාත්තා මැරුණොත් දරුවට මිලියන ගාණක් එන විදියක් ඒ වගේ ඊටමත් සුරක්ෂායකට වඩා ඊටමත් ආකර්ෂණීය පැකේජ් එකක් අපි හදලා දීලා තියෙනවා. එතකොට දැන් එන මුදල් වලින් යම් කිසි විදිහකට ඉතිරියක් කරන්න මෙයාට උනන්දු කරවන්නේ නැද්ද? එන මුදල තනිකරම වේදම් කරන්න ඉඩ දීලා තියෙනවද නැත්නම් මේක අර්ථිනාන් කම්පල්සරි සේවිං කියලා සමහර තැන්වල අපි දකිනවනේ. ඒ කියන්නේ අනිවාර්යෙන් ගාණක් වෙන් කරලා තියන්න ඕනේ ඒගොල්ලන්ගේ අනාගතයට. එහෙම එකක් තියෙනවා. ඔව් එහෙම එකක් තියෙනවා. ඇත්තටම අපේ සභාපතිතුමා නිතරම කැමති නැහැ කෙනෙක්ව යැපෙන තත්ත්වෙට තියන්න. ඒක තමයි මිසිට අමිත නිතරම මට කියන්නේ යමුනා අපේ රටේ මිනිස්සු පුරුදුලාම තියෙන්නේ නිකම්ම දෙයක් ඉල්ලගෙන නිකම්ම ඉන්න. නිකම්ම දෙයක් ලැබුණත් වැඩක් කරන්න පුරුදු වෙලා නැහැ ඒගොල්ලන්. ඒ එතුමා මට නිතරම කිව්වේ යමුනා මේක ප්‍රෝග්‍රෑම් එක ඔයා රට පුරා අරගෙන යනවා වගේම සියලුම අම්මාවරුන්ට දෙමව්පියන්ට කියන්න මේ ලැබෙන මුදලින් අඩුම රුපියල් 1500ක් හෝ 1000ක් හෝ 2000ක් ඒ 2000කට අඩු මුදලක් දරුවගේ ඉතිරි කිරීමේ ගිණුමකට සේවිංස් account එකට දාන්න. ඒකට අවුරුදු 18 වෙනකොට 18 years වෙනකොට මේ දරුවෙක් ඇත්තටම අපි අවුරුදු 18 වෙනකොට තරුණයෙක් වෙලා තමයි අපි සමාජෙට මුණ දෙන්නේ. ඒ වෙද්දි අපි ණයකාරයෙක් නොවේ. ඒ කියන්නේ රටට බරක් නොවේ. එතකොට තමුන්ගේ තියෙන ඇබිලිටි එකෙන් මොනවා හරි ප්‍රයෝජනයක් ගන්න අපිට අර ස්පෙයාර් ටයිම් ග්ලෝබල් එකේ අර සේවිංස් account එක තියෙන මුදල මං හිතන්නේ තාමත් ආඩම්බරව අභිමානව අපිට මං හිතන ඕනම 18 සම්පූර්ණ වෙච්ච දරුවෙකුට පුළුවන් තමුන්ගේ අනාගතය මොන පැත්තටද යන්න ඕනේ කියන එක තෝරගන්න. I think ඒක තාමත් මේ ස්තුතිවන්ත වෙනවා අපේ ස්පෙයාර් ටයිම් ග්ලෝබල් ආයතනයේ සභාපතිතුමාට මිස් චමින්දට. මොකද එතුමා විශේෂයෙන්ම කියලා තියෙන මේ ඉන්න මුදල් ඒ කියන්නේ කාලා බීලා විතරක් නෙමෙයි දරුවාගේ අනාගතය වෙනුත් මේක ආයෝජනය කරන්න කියන එක එතුමා විශේෂයෙන්ම අපිට මේ කියලා තියෙනවා. ඒතර ඔබතුමී තමයි ලංකාවේ සම්බන්ධීකරණය කළා මේහ සම්බන්ධව මේක ලංකාවෙන් කොටසෙන් කොටස ගිහිල්ලා ව්‍යාප්ත කරා. මේක මම තමයි ඇත්තටම මේක ගම්මානෙන් ගම්මානට ස්කෝලෙන් ස්කෝලෙට දැන් ඇත්තටම අධ්‍යාපන දෙපාර්තමේන්තුවරුන් ග්‍රාම සේවක මහත්තුරුන් මේ සියල්ල සම්බන්ධ වෙන ඔබතුමාත්. ඒ කියන්නේ මේක රජයේ යම් කිසි විදියකට
මේ 100%ක්ම රජයේ අනුමැතිය සහ උන්ගේ සර්කියුලේෂන් එක යටතේ තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක ඇත්තටම කරන්නේ. නැතුව අපි තවත් NGO එකක් නෙවෙයි, තවත් සමාගමක් නෙවෙයි. ඇත්තටම මේක දරුවන් වෙනුවෙන් මේ රටට ගෙන ආපු දෙයක්. මේ වෙලාවේ අපි කවුරුත් මම හිතන්නේ තියන අයටත් නැති වෙලාවක්. ඒ නිසා මම හිතන්නේ මේක අධ්‍යාපන අමාත්‍යාංශයේ ඒගොල්ලන්ගේ සර්කියුලේෂන් එක අනුව අපි මේක ඉතාමත් ලස්සනට දැනට අපි පටන් අරගෙන කරගෙන යනවා. ඔව් ඔබතුමීගේ දැන් තියෙනවනේ කෙටි කාලයක් තුල මේක කරගෙන යන කාලේ ඔබතුමී හිතනවාද ඔබතුමීට ප්‍රමාණවත් ලෙස සහාය ලැබුණායි කියලා? රාජ්‍ය ආයතන වල සහාය මම හිතන්නේ මේ වගේ දෙයක් දැන් අපි ලංකාවේ දැන් ගත්තොත් අපි මාත් අපි හැමතිස්සෙම කියනවානේ රාජ්‍ය සේවකයන් එක වැඩ කරන්න අමාරුයි කරන්නේ බොහොම මන්දගාමි එවැනි තත්ත්වයක් ඔබතුමී දකිනවා නැත්නම් හැමෝම ඇවිල්ලා අධ්‍යාපන අමාත්‍යාංශයට ගියපු වෙලාවේ මම දැක්ක සියලුම නිලධාරීන් මේ ප්‍රොජෙක්ට් එක මේ ව්‍යාපෘතිය දැකලා ඇත්තටම මේගොල්ලන් පුදුමාකාර විදිහට සතුටක් සහ ඒගොල්ලන්ගේ සම්පූර්ණ සහාය කිසිම ත්‍රස්තයා දුක් කිරීමකින් තොරව ඇත්තම ආඩම්බරෙන් කියන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය එතුමා අධ්‍යාපන ඇමතිතුමාට ලේකම්තුමාට විශේෂයෙන්ම මම මෙලයි ස්තුතිවන්ත වෙනවා ඉතුරු අධ්‍යක්ෂක මණ්ඩලයට. මොකද මේක කිසිම රස්තියා දුකකින් තොරව අපිට මේ தත්ත්වයට ගෙන එන්න ඒගොල්ලන් බොහොම ගොඩක්ම උදව් කරා. ඔබතුමී හිතනවාද මේ දරුවන්ටත් ඔය විදුහල්පතිවරුන් මේ විදිහටම ඒ කටයුතු කරයි කියලා? ඒ ගුරුවරුන් විදුහල්පතිවරුන් දැන් අපේ චමින්ද්‍ර මහත්මයා කිව්වා දැන් ඊයාගෙත් යම් කිසි විදිහකට දායක වෙන්න ඕනේ මෙතනට එකතු වෙලා කටයුතු කරන් තියෙනවා. ඒ අයගේ ඒ ශ්‍රමය වේලාව මේ වෙනුවෙන් කැප කරයි කියලා. මම හිතන්නේ සුදත් දැන් මිනිස්සු පුරුදු වෙලා තියෙන්නේ අර හැම දෙයක්ම දේශපාලනය කරගෙන. ඉතින් මේක කිසිම දේශපාලනකින් තොරව විශේෂයෙන්ම මෙතුමාගේ ගිහිල්ලා ඉගෙනගත් දෙයින් එතුමාගේ දැනුමින් මේ රටට පරිත්‍යාග කරපු දෙයක් අපේ දරුවන් වෙනුවෙන්. ඉතින් ඒක අපි මේක පිටිපස්සේ දේශපාලන මොන හරි එකක් තියෙනවා. දේශපාලනයක් ඇත්තටම නැහැ. නිර්පාක්ෂිකයි කිසිම දේශපාලනයක් මේකේ පිටිපස්සේ නැහැ. අපිට ඕනේ දරුවන්ගේ අධ්‍යාපනය. දැන් අපි ඔක්කොම පාරට බැහැලා ජාති විහිදයකින් තොරව අපි සිස්ටම් චේන්ජ් ගැන කතා කරනවා. ඉතින් මම හිතන්නේ අපි කවුරුත් තේරුම් ගන්න නැහැ සිස්ටම් චේන්ජ් එක කොහොමද ලංකාවේ කරන්න පුළුවන් කියලා. ඒක කරන්න පුළුවන් අපි ළමයට এডুকেෂන් එක දීලා තමයි සිස්ටම් චේන්ජ් එක කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපි කවුරුත් අවුරුදු 30ට වැඩි හැම කෙනෙක්ම අපි තේරුම් ගන්න ඕනේ අපේ රට වෙනස් කරන්න පුළුවන් එකම ක්‍රමය දරුවට අපේ තරුණ දරුවන්ට අධ්‍යාපනය විතරයි කියලා. ඒකට අවශ්‍ය මාර්ගය හොයාගන්න නැතුව කොච්චර අපි පාරවල ස්ට්‍රයික් කරත් ගහගත්තත් මරාගත්තත් වැඩක් වෙන්නේ අපි කොහොමද මේ ග්ලෝබලයිස් වෙලා විශේෂයෙන් මිස් ඇන්ඩ්‍රියා අපිට ගෙනත් දීලා තියෙන ප්‍රොජෙක්ට් එකක් වී භාෂා කියලා. ඒකේ මම හිතන්නේ අපිට තියෙන ප්‍රශ්නේ අපි දැන් මිස් චමින්ද කියපු වගේම අපේ විශ්වවිද්‍යාල සිසුන් වෙලා දැන් අපි විශ්වවිද්‍යාල අපි ග්ලෝබලයිස් වෙලා නැහැ. අපි සිංහල භාෂාව තමයි ගොඩක් දුරට ඒදී අපි ගන්නන්නේ සහ තාම සීමිත විශ්වවිද්‍යාල තමයි ඉංග්‍රීසි භාෂාව තියෙන්නේ. ඉතින් අපි සමාජලට ඩිග්‍රී එකක් කරා මාස්ටර්ස් එකක් අරගෙන ලංකාවේ ඉන්න පුළුවන්. හැබැයි අඩුම ගානේ මම හිතන්නේ පිටරට කම්පැනි එකක් ගිහිල්ලා ලංකාවේ ඇතුලේ හරි වැඩ කරන්න බෑ. මොකද තමුන්ට අවශ්‍ය ඉංග්‍රීසි නොලෙජ් එක ඒක නැති නිසා. ඒ නිසා මම හිතන මිස් ඇන්ඩ්‍රියා මේ වෙලාවේ මේ ගෙන අපේ මේ ප්‍රොජෙක්ට් එක වී භාෂා කිසිම දේශපාලනකින් තොරව කිසිම ජාති ભેදයකින් තොරව සිංහල දෙමළ මුස්ලිම් ඕනම දරුවෙකුට ඕනම කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන් මේ භාෂා 10 හෝ එක භාෂාවක් අඩුම ගන්න ඉංග්‍රීසි භාෂාව හරි ඉගෙන ගන්න කියලා මේක නොමිලේ ලබා දෙනවා කියලා නිකන් ඒ කඩුතක් සේරු නොකර තමයි මේක අභිමානයෙන් මේ වැඩසටහනට සම්බන්ධ වෙන්න කියලා මොකද අපි ලොකු උත්සාහයක් ගන්නෙ කියලා මම ඉල්ලා සිටිනවා. සාවිත්තුමා මේක ගැන කොහොමද දකින්නේ සාවිත්තුමා? දැන් අපි පොඩ්ඩක් කතා කරමින් ගියා දැන් මේ platform එක ගැන ද්වි භාෂා ගැන and how do you see this? මේක හොඳ අදහසක්. මේක වැඩි ගෙනියන්න පුළුවන් නම් බොහොම හොඳයි. ඒ කියන්නේ හැම පැත්තෙම මේ දැන් මෙතන තියෙනවානේ ජාත්‍යන්තරයටත් යන්න පුළුවන්. ඒක ලින්ක් එක හදනවා එතන. එතන දම් වැලේ පුරුකක්. එතන ඒක යා කරනවා. එහෙම මේක එකතු කරගෙන යනවා. කොරියන් භාෂාව ඉගෙන ගන්න කොරියාවට යන්නේ. නැත්නම් යන්න බෑ. ඒ වගේ නෙමෙයි මේක ඊට වැඩි මුල්ලෙස බාලා ගන්න ඕනේ. ඒක භාෂාවක් නෙමෙයි. භාෂා 4-5ක් ඉගෙන ගන්න ඕනේ. ජපාන් භාෂාව, ජර්මන් භාෂාව ඉගෙන ගන්න ඕනේ. එතකොට තමයි අපිට ඉස්සරහට යන්න පුළුවන්. එතකොට මෙතන මේ අයට හම්බ වෙනවා මුදලක් තමුන්ගේ කටයුතු කරගෙන යන්න අනිත් පැත්තෙන් මේ අයට භාෂාවත් ගැනීමට හැකියාවක් ලබා දෙනවා. ඒක භාෂාවෙන් පොත්පත් වලින් ලොකු දෙයක් ඇති වෙනවා. ඒක කරන්න ඉගෙන ගන්න ඕනේ. ඉගෙන ගන්න. අන්න කර ඉන්න බෑ. දැන් අන්න ඒ සභාවතුමා කියපෙකින් තමයි දැන් සභාවතුමා දැන් මෙතුමාට දැන් තව අභියෝගයක් කරන්න යනවා. දැන් මෙතුමාට හැකියාවක් තියනවාද කියලා. දැන් ඔබතුමා
you're giving the foundation, basic for education, you're setting aside a sum of money. Then on top of that, you're allowing them, the giving the facility to learn a language. Then, about their ability to do things, right? Have you ignored that part? Onge thena creativity, innovations. Creativity. Now, yes. how do you now, you can learn the language, you can have the education, but if you display your talents, like how, do you have any strategy in mind? You're the strategic man. Yes, sure. Absolutely. We have got something called the spare time ASTIC. So it stands for ASTIC. It's an abbreviation for academic, scientific, technology, innovation, and cultural. So what spare time ASTIC does is actually a part of spare time global. ඒ කියන්නේ මේකත් මේ app එකේ එකක් තමයි spare time astic කියන්නේ. Yeah, it's called a spare time ASTIC. That's ASTIC. It's an abbreviation. So it is part of spare time global. And what spare time ASTIC does is that it provides a platform. It's like we are facilitating platforms for researchers from the university as well as any private individual who would like to perform research in the field of science or whatever area they want to. No, Right? without going that far, what Okay. I'm saying is, okay, as a child, Or as a child. so I have the Okay, ability to, sure. do creative art. Absolutely, absolutely. Do Oh, yes. certain things. Right, So right. thing is now, Okay. now you Yes, have we this do. so Yeah. many platforms. Okay. Have you given that Yeah, exactly. some thought to that? Yes, we have very much in operation as well, if I can say so. What we have is called a spare time marketplace. A spare time marketplace is already spare time වෙළඳපොළ කියන්නේ. ඒ කියන්නේ පොඩි කට්ටියට දැන් භාෂාවක් තියෙනවා, අධ්‍යාපනයක් තියෙනවා, හැකියාවන් ප්‍රගුණ කරගන්න. Yeah. ඒ කියන්නේ තමුන්ට හැකියාවක් තියෙනවා නම් ඒකෙන් මොකද්ද වෙන්නේ? ඒ කියන්නේ තමුන් එක go ahead. Sure. You explain. I interrupted you Yeah. because I want to put it in Sinhala Absolutely. and Okay. for the better understanding of the Exactly. sort of our viewers. I get it. So spare time marketplace, what it does, it is part of the digital detoxification of children, which means, for example, if I can just put it in some simpler words, it means we all know, even I'm a father, children are very much, well, not addicted, but they very much like to use the screens, like the phones, the tablets, and so on and so forth, to play games and whatnot, and all other various apps. What Spare Time Marketplace does, it will encourage child entrepreneurship, which means teaching kids at a very early age how to be entrepreneurs. So what you're Right. saying is you're exploiting that opportunity. Exactly. Because everyone is getting addicted to this. Looking at the screen, doing Yes, your own exactly. thing, you will go on Facebook or True. whatever. Exactly. Absolutely. So, And a family of obviously- four will do four things at Right. the same time, will Exactly. be glued to the screen. That is true. So what you're saying is use that opportunity to market Yeah. their creativity. So you Exactly. create a platform so that Exactly. they can market their creativity. Right. If they Absolutely. create some object, Exactly. you put So- it on the market. True. So that So what to you give an need to say is example, they if- can buy if somebody Exactly. wants to. Sure. So to give an example, if there is a child who has got a talent in creating something, maybe cards or whatever, which could be something to do with like a handicraft, right? That child is then able to make that item, post photos on the marketplace, and we will provide, or rather facilitate, people from all over the world to be able to see the product that the child has already developed, and they would be able to buy it. Right, and obviously, what happens when this product That or money the comes item into his account. into the parent's account, Parent's account. right? Obviously, the child will not have direct access to the app. He will have to go into the Spare Time app, and obviously, the parent is going to consent, the child to use the app, Or and then do the next step, which means Or the have to take guardian, photo. wife Exactly. or guardian parent Right, or whoever is exactly. there Right. will take upon himself or Exactly. herself in order to upload Exactly. this, whatever the creative True. part of it, Absolutely. creativity of the child. Exactly. So that is, you then put it onto the international market. That's in Right, short what yeah. you're saying. ජාත්‍යන්තර වෙළඳපොළට දානවා යම් කිසි නිර්මාණයක් ඒ දරුවෙක් කරලා තියෙනවනම් මේ platform එක හරහා තමන්ට ඉදිරිපත් කරන්න පුළුවන් වෙසක් කාඩ් එකක් හරි ක්‍රිස්මස් කාඩ් එකක් හරි මොකක් හරි Yeah. අත්කම් කියලා තියෙනවා Exactly, ඒ කරන වැඩ exactly. කටයුතු මොන හරි එකක් තියෙනවනම් කරන්න පුළුවන් මේක ලංකාවේ නිෂ්පාදනයක්. True, එතකොට exactly. කවුරු හරි මේකට කැමති නම් උදව් කරන්න ඒ ළමගේ එකක් ගන්න පුළුවන්. එතකොට ඒ ළමගේ අධ්‍යාපනයක් තියෙනවා. තමුන්ගේ හැකියාවන් උත් නිපුණතාවය තියෙනවා. අනිත් පැත්තෙන් තමුන්ගේ භාෂාවත් හරහත් එතකොට ඒ තැනකට පොඩ්ඩක් භාෂාව like they can talk a few words in English Sure, or whatever absolutely. language, Sure. relevant Exactly, language, exactly. Yeah. promote his thing also if they want. They Exactly. can have face-to-face conversation. True. Even that possibility is there. Yeah, I don't know if So, it was is there- mentioned earlier. Kids also have access to a thing called
or a feature on the app is called the Learning Hub. Yeah, Learning right? Hub. So the Learning Hub is like a similar thing to the VBhasha, where I mean, if I can just give a brief kind of No, first, synopsis. shall we just Yeah, talk sure. about the Sorry. creativity part of Yeah, it absolutely, for a better absolutely. understanding? Right. So now what you say is that you create a platform so for their to market their creativity, Right. and if there is a person interested in that, they can buy it Exactly. That's for right. that price, or if somebody is even they can bid and buy. The Exactly. highest bidder can be given. We That- don't can have you the do bidding that? No. option as No yet. We bidding don't option. have a The bidding bidding option option, right now, But- but what they can do, they can email them asking the price. But like this is. I would want you to talk in Sinhala, sure. perhaps Yeah, now. make a- then- Do you have anything more to add so that Mr. Shanti can put it into I just Sinhala? wanted to move on to the Learning Hub, but it's Yeah, fine. we will Yeah, take the yeah, learning exactly. on the Absolutely. next Yeah, sort of sure, round. We yeah. have run short of time as Uh, well, then- but anyhow, because then- it's very interesting, so oh. we have to learn a lot, we have to Making- discuss a lot. So එහෙම ඒ නිපුණතාවයන් සහ හැකියාවන් වෙළඳපොළට අලෙවි කිරීමට දැන් කොහොමද ඒක ඔව් කරන්නේ? දැන් එතකොට කොහොමද? දැන් මේකේ සදාන්ත කරලා තියෙන්නේ ඉස්සර අපි පොඩි කාලේ ඉස්කෝලේදී සතිපොළ කියලා තිබුණේ ළමයි එක එක ගෙදරින් බඩු ගෙනල්ලා දෙමාපියෝ ඇවිල්ලා මිලදී ගන්නවා කවුරු හරි cake, bakes, biscuits එතකොට and anything what you make you sell it in the school. ඒ concept එක තමයි මේ child marketplace එකේ යන්නේ. එතකොට දැන් මෙතනදී තියෙන විශේෂත්වය මේක ළමයාට දේශීය වශයෙන්ුයි විදේශීය වශයෙන්ුයි දෙකෙන්ම විකිනෙන්න පුළුවන්. එතකොට දැන් උදාහරණයක් විදිහට දැන් අපි හිතමු පොඩි ළමයෙක් හදපු දෙයක් සමහරට මේක වැඩිහිටියෙකුට ඕමනාවක් නොවෙන්න පුළුවන්. නමුත් එයා ගන්නේ මේ ළමයාට තියෙන ආදරයට. දැන් ඕකේ තව දෙයක් තමයි දැන් නිකම්ම ළමයෙකුට සල්ලි දෙනවට වඩා ළමයාට දෙයක් කරලා දෙන්න. එයා ක්‍රියාකාරකමක් කරලා ඒකට සල්ලි දෙන එක තමයි වටින්නේ. එතකොට දැන් උදාහරණයක් හිතන්න දැන් බබාලා ඉන්න දෙමව්පියන්ට නිකන් සල්ලි දුන්නම ඒගොල්ලන්ට ඒකේ අගයක් නැහැ ළමයාට. ඒතර ළමයා ක්‍රියාකාරකමක් දැන් උදාහරණයක් විදිහට දැන් ඕනනම් මේ ළමයාට කියනවා කාමරේ සුද්ධ කරන්න. ඔයාලට කාමරේ සුද්ධ කරොත් දැන් කීයක් හරි දෙන්න. ඔයාලට කීයක් හරි දෙන්න. ඒතර ඔයා ක්‍රියාකාරකමක් කරලා ඔයාට දෙමව්පියා ඒකට සල්ලි දෙනවා. ඔව් සරුංගලයක් හැදුවා හරි ඒකට දෙනවා. ඒතර ඒකෙදි තමයි අර ළමයාගේ child entrepreneurship එක දියුණු වෙන්නේ. දැන් ওই විදිහට ළමයි ගොඩක් මෙතන එයාගේ ක්‍රියාකාරකම් දාලා තිබුණම එතකොට මං හිතන්නේ වැඩිහිටියෙක් කෙනෙක් භාගයෙන් කරයි කියලා. ඉතින් මේක තව එක්කෙනෙක් කිව්වොත් රුපියල් 1000 තව කෙනෙක් කරනවා මම 20ක් දෙන්නම්. අර bidding option එක අපි දාලා නැහැ තාම. නමුත් අනාගතේ මේක යන විදිය බලලා අපිට bidding option එකක් දාන්න පුළුවන්. දැනට තියෙන්නේ postage එකත් බයම pay කරනවා. එතකොට ඒකත් සල්ලි නේද? එතකොට මේගොල්ලන්ට අපිටම පිටරටකින් කවුරු හරි buy කරාම post office එකට ගිහිල්ලා දුන්නම එතනට යනවා. දැන් ඔබතුමා දැන් මේ කතා කරන all three of you are talking about this. There may be a lot of competitors watching this program. Somebody people might have idea. If they sort of rob your idea, what happens? Now they can get on the same thing what you're saying. Tomorrow they can start it off, and then they will say, okay, Actually, you have not we do put it it, placed from- it anywhere. we do You don't it- have the patent or yeah. anything. Or do you have a patent on this? We have a copyright. This Copyright, whole yeah, yes. idea. This is already copyrighted in 143 countries. මම කියන්නේ බුද්ධිමය දේපලක් හැටියට මේක සුරක්ෂා කරගන්නවද නැත්නම් මේක අහන් ඉන්න පුළුවන් සමහරක් මේ අදහස හොරගම් කරලා කරන්න පුළුවන්. නැත්නම් උනන්දු වෙන්න පුළුවන් මෙහෙම දෙයක් කරන්න හොරගම් කිරීම කියන්නේ මම මේක උනන්දු වෙන්න පුළුවන් ඊට වඩා හොඳට කරන්න පුළුවන් මට කියලා. මේකෙදි අපි කිසිම කියන්නේ කමිෂන් එකක්වත් මොනවාක්වත් මේව කරන්නේ මේක සම්පූර්ණ සේවාව නිකන් කරන්නේ. එතකොට අපිට ඕනේ ළමයාගේ child ඒක තමයි ලංකාවට නෙමෙයි අතර මුළු ලෝකෙටම අවශ්‍ය. දැන් අනිත් රටවල් අපිට වඩා ගොඩක් ඉස්සරහින් ඉන්නවා. දැන් ලංකාවේ තාම ඕක හරි අඩුයි. දැන් උදාහරණයක් විදිහට මම පොඩිම එක්සැම්පල් එකක් දෙන්නම්. මේ Virgin Records අයිදී රිචඩ් බ්‍රැන්සන්
පොඩි කාලේ ඉඳලම කරලා තින්නේ පාරේ ඉඳලා මියුසික් රෙකෝඩ්ස් විකුණලා. ඉතින් ඒ වගේ තමයි බිලියන කෙනෙක් උනේ. ඒ වගේම සෑලන් ෂුගර් වයස අවුරුදු 12 ඉඳලා කවුන්සිල් ෆ්ලැට් එකක ඉඳලා හවසට ඊස්ට් ලන්ඩන් මාකට් එකට යනවා බීට්රූට් අරන් එන්න. එතකොට හවසට යන්නේ ඉස්කෝලේ ඇරලා මොකද වෙලෙන්ද ඔක්කොම බඩු ටික අඩු ගන්නට විකුණලා යනවා ඊස්ට් ලන්ඩන් වල. මාකට් එකට ගිහිල්ලා බීට්රූට් ටික අරන් ඇවිල්ලා ඒක කවුන්සිල් ෆ්ලැට් එකේ ගරාජ් එකේ තම්බනවා. තම්බලා මුළු ගරාජ් එකේ ඉඳලම පොඩි ගොටු හදලා බීට්රූට් එක දාලා මුළු එස්ටේට් එකටම විකුණනවා. ඉතින් ඒකෙන් සල්ලි අරගෙන ඊට පස්සේ කාර් එකක් අරගෙන කාර් ඇන්ටනා විකුණන්න ගත්තා. අන්තිමේදී නැවතුනේ ඇම්ස්ට්‍රැඩ් කම්පියුටර්ස් වලින්. ඒ කියන්නේ බිලියනය. එතකොට දැන් හිතන්න දැන් ඒක තමයි චයිල්ඩ් එන්ටර්ප්‍රිනර්ෂිප් කියන්නේ. ඒ කියන්නේ අපි කොහොමද දැන් රස්සාවක් කරන එකක් නේ. නමුත් අර එන්ටර්ප්‍රිනර්ෂිප් ස්කිල්ස් තිබුණාම එයාට තවත් ප්‍රමාණයකට රස්සාවල් දෙන්න පුළුවන්. ඉතින් ඒ චයිල්ඩ් එන්ටර්ප්‍රිනර්ෂිප් අපි ඔක්කොම තියෙනවා. ඒ බය කියන එක නැති කරන්න. දැන් අපි ගොඩක් දැන් ෆයිනෑන්ෂල් පැත්තේදී සමහරව එන්ටර්ප්‍රිනර්ෂිප් එකට හරි බයයි. මොකද කියන්නේ මේක නැති වෙයි. නමුත් එතනදී තමයි අපි අර ඉස්සරහට එන්නේ අපේ දක්ෂතාව ඔක්කොම. ඒක තමුන්ගේ පසුබිම හදලා හදලා දෙනවා. ඒ කියන්නේ අපිට වෙළඳපොළට ගිහිල්ලා ඒ ඉදිරිපත් කළා ඒක දියුණු කරලා කරගෙන යන්න. මෙතනදී දැන් අපි හිතමු එහෙම යනකොට අර රැකියාවකට තියෙන බය නැති වෙලා යනවා. ඒ කියන්නේ එතකොට අපි වැරදි කරන දේවල් අඩුයි. එතකොට අපි දන්නවා නෑ අපිට මොනව නැතුණත් අපේ තව ක්‍රියාකාරකමක් තියෙනවා සල්ලි හම්බ කරගන්න. ඉතින් ඒ අර මානසික පසුබිම ඕල්රෙඩි හැදිලා ඉවරයි. ඒ වගේම තමයි දැන් අර මං කිව්ව විදිහට දැන් ලංකාවේ මෙච්චර කලකට ගොඩක්ම බැලුවොත් එහෙම අපේ නේෂන් එකම ගොඩක්ම දෙමව්පියන්ගෙන්ම යැපෙන්න තමයි ඉන්නේ අවුරුදු 25ක් 26ක් වෙනකම්. දැන් යුනිවර්සිටි එකට ගියත් ඊළඟට එතනින් එළියට එන ක්‍රවුඩ් එක ඒ ඔක්කොම අර දෙමව්පියන් මත තමයි යැපෙන්නේ. නමුත් දැන් ඔය තත්ත්වේ ඒක මම හිතන්නේ ආසියා කරේ තියෙන එක ප්‍රශ්නයක්. ඔව්. ඒකෝට දැන් ඔය තත්ත්වේ වෙස්ටර්න් කන්ට්‍රීස් වල අඩුයි. මොකද වයස 16 දී කියනවා කෝර්නර් ෂොප් එකට ගිහිල්ලා මේ කිරි බෙදන්න යන්න කියලා. එහෙම නැත්නම් පත්තර බෙදන්න යන්න කියලා. අපි ඒකට පොඩ්ඩක් මේ සම්බන්ධ කරගමු. Oh, I'm just talking to in Europe at age 16 they are working in McDonald's, KFC. Yes. You don't rely on your parents for support. No, this not goes as only child in- support even into no, the 20s. no. Because I see in your designation you say that you're the chief coordinating officer for Europe. Yes, Is there a big this is the difference? picture that we'd like to take out, is that children from the age of 16, they should be motivated to go out there and have hands-on experience. And not only in Europe, this has been going on for many But years in the people who United work States. but And people there's- who work in McDonald's and other places, after, whilst they are in high school, they Yes. tend to go. So that's already in place in those countries. Actually, even in school, they have work-study programs where children, at a certain time of the year, they are sent out and they're exposed and to get hands-on experience and work and get some money and put them into their pockets. It's motivation. So children should not just sit back and wait everything to be given to them either by their parents or their country or the government. So they need to take the matters into their own hands, but we need to give them that. So that's something wrong with our education system as well. You can't blame the child. Well, no, we're not blaming the children. Yeah. We're not blaming the children. This is what we're trying to, motivate the Motivate and children encourage. from a very young age through the Give the marketplace, exposure. through the marketplace, through the learning hub, through the language hub. To connect them and not to feel that they are different than any other child in the world. So this is what we see right now. We want them to feel that they are the same, equal. So what you're saying is that මේ කියන්නේ දැන් යුරෝපයේ එහෙම කරනවා නම් මේ ගෙදරට වෙලා නිකන් ඉන්න නෙවෙයි ඉදිරිපත් වෙන්න ඉදිරියට ගිහිල්ලා තමුත්
මේකට එකතු වුණාම තමුන්ට ඒකේ පළපුරුද්ද ගන්න පුළුවන්. ඒ පළපුරුද්ද ඒ අත්විඳීම් ලබා ගත්තාම තමුන්ගේ අනාගතයටත් හොඳයි. තමුන් එතකොට දෙපැන් හිට ගන්න මං ඉස්සලා දිගටම කියාගෙන ආපු එකක් තමයි තමුන්ට මේකට මුහුණ දෙන්න, අවස්ථාවන් වලට මුහුණ දෙන්න, ව්‍යවසායක වන්න, මෙවැනි දේවල් වලට තමුන්ට චකිතයක් තියෙනවා නම්, බියක් තියෙනවා නම් ඒව මගහරවගෙන ඉදිරියට යන්න හැකියාව තියෙනවා. ඒක චමින්ද මහත්මයාත් ඒ කතාවම තමයි කිව්වේ. දැන් මේ තුමේ කියන්නේ යුරෝපයේ එක බහුල වශයෙන් තියෙනවා කියලා. එතකොට ඇමරිකාව යුරෝපයේ විතර නෙවෙයි ඇමරිකාවෙත් මේක තියෙනවා කියන කතාව තමයි කියන්නේ. එතකොට ඔබතුමීට මේක කරගන්න පුළුවන්ද ලංකාවේ? හැකියාවක් තියෙයි. දැන් මම දැකලා තියෙනවා අපි මෙහි නිර්දේශ කළා තියෙනවා 16න් පස්සේ වැඩ රස්සාව කරන්න දෙන්නේ කියලා. අවස්ථාවක් ලැබලා දෙන්නේ කියලා අමතර ආදායමක් පවුලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමුන්ටත් පළපුරුද්දක් ලබා ගන්න පුළුවන් කියලා තමුන් කරන්න යන රැකියාව. තමුන්ට ආස රැකියාවක නිරත වෙන්න පුළුවන් කෙටි කාලයකට එතනදි මුදල් ලබාගෙන ඊට පස්සේ ඒක තමුන්ගේ අධ්‍යාපන කටයුතු නොකඩවම් කරගෙන යන්න පුළුවන්. ඔබතුමී හිතනවාද මේක හරියයි කියලා? දැන් මේ අපේ ආසියාත් එක්ක රටවල තියෙන්නේ එහෙම නෙවෙයි. මට නම් ඉතාමත් දැඩි විශ්වාසයක් තියෙනවා මේක 100%ක්ම සාර්ථක කරගන්න පුළුවන් කියලා. මොකද අපි වෙන රටවල් බැලුවම දැන් කොරියාව අපි නිකන් සිංහලෙන් කියවමන්ට කියනවා අතන කොරියාව වගේ කියලා. හැබැයි ඒගොල්ලන් කොරියාවේ සිට සැම්සුන් දක්වා ගියා. ඉතින් අපිට පුළුවන් මේ නොමිනී ලැබිච්ච ස්ටාර්ටම් ග්ලෝබල් ආයතනයේ ලැබිච්ච ස්පොන්සර් චයිල්ඩ් ප්‍රෝග්‍රෑම් එක තුලින් රටේ සිස්ටම් චේන්ජ් එක කරන්න නම් ලංකාවේ හැම දරුවෙකුටම ස්ටාර්ට් ටයිම් තුලින් මේ රට වෙනස් කරන්න සහ ජීවිතය ජය ගන්න මම හිතන්නේ සභාපතිතුමා චම්දර සිල්වා මහත්තයා ඒ වගේම මිස් අසීස් මිස් ඇන්ඩ්‍රියා ඒ වගේ අපේ ඒ විශේෂ කාර්යභාරය ඔබටත් පැවරෙනවා. ඔව් මට විශේෂයෙන්ම මම ඒක තමයි දැඩි විශ්වාසයෙන් මම ඉන්නේ. මොකද ඊටම ආඩම්බරෙන් මම ඉන්නේ මොකද අපේ රටේ දරුවන්ට. මොකද මේ නිර්මාණශීලත්වය, ඒ කියන්නේ නිපුණතාවය ඒව ගැන කතා කරනවා නම් උතුමීට තමයි වකියෙන් පැවරෙන්නේ. මේ අයව හොයලා මේගොල්ලෝ සම්බන්ධ කරලා මේකට මේ තලයට ගෙන එන්නේ. ඔව් අනිත් එක සුද්දා දැන් මේ වැඩසටහනේදී අපි නිකම්ම මුදල් දෙනව විතරක් නෙවෙයි. දැන් අපි ස්ටාර්ටම් ග්ලෝබල් ස්පොන්සර් ප්‍රෝග්‍රෑම් එක තුලදී ළමයට පවුන් 30ක් ඊට අඩු මුදලක් අපි අඩු ආදායම් ලාභී පවුල දෙමව්පියන්ට දෙනකොට තව අවස්ථාවන් දෙකක් දෙනවා. ඒ කියන්නේ හැමදාම අවුරුදු 10ක් අපි මේක දෙනකොට අවුරුදු 10ම ඕකෙනකන් බලාගෙන ඉන්න නැතුව තමුත් සමෘද්ධියක් නෙවෙයි මේක. එතකොට දෙමව්පියන් වශයෙන් විශේෂයෙන් අම්මලා දැනගන්න ඕනේ ඒගොල්ලන්ගේ account එකට මේ මුදල් ලබා දීමේදී අඩුම තරමේ අවුරුද්දක් දෙකක් තුනක් ඇතුළත මේ දරුවා මේ යැපෙන්නෙක් බවට පත් කරන මේවකින් මුදවලා විශේෂයෙන්ම වී භාෂා ප්‍රෝග්‍රෑම් එක තුලින් දරුවට භාෂා දැනුම එක පැත්තකින් දෙන්න ඕනේ. අනිත් පැත්තෙන් අපි ස්පෙයාර් ටයිම් අපේ ඇප් එක මාකට් ඇප් එක තුලින් දරුවගේ නිර්මාණ අපි ඒකෙන් ඒගොල්ලන්ගේ ඇබිලිටි එක අනුව ළමයෙකුට මැටිකෝපයක් හදන්න පුළුවන්ද, බයිසිකලයක් හදන්න පුළුවන්ද, ඕන එකක්ම අපි චිත්‍රයක් හදින්න පුළුවන්ද, ඒව දෙමව්පියන් වශයෙන් අපි ළමයාගේ අම්මා තමයි ඒක අඳුරගන්නේ මූලික පළවෙනි ගුරුවරය වෙන්නේ. ඉතින් අපි දෙමව්පියන්ට කියනවා මේක අඳුරගෙන දරුවා මේකේ මේ ඇප් එක ළමා ඇප් එකට යොමු කරලා, චයිල්ඩ් ඇප් එකට යොමු කරලා දරුවාගේ ඇබිලිටි එක අනුව තියෙන නිර්මාණය ඒකට යොමු කරලා ඔවුන් ළමා විවසාකත්වයක් ඇති කරන්න දරුවටත් නිකම්ම ඒක කියන්නේ ඔබතුමී කියන්නේ මෙහෙම මට තේරෙන විදිහට විවසාක ඇති කරොත් අර 10000ට වඩා තමුන්ට උපයා ගැනීම හැකියාවක් තියෙනවා නම් එතකොට අර 10000 දෙනවද? නෑ ඒ 10 එතකොට අපේ සිස්ටම් එකේම ස්පෙයාර් ටයිම් ග්ලෝබල් සිස්ටම් එක ඇප් එකේම එතකොට අපි මේ ළමයා ගලවලා තවත් නැති දරුවෙකුට මේ අවස්ථාව අපි එතකොට අර ළමයා තමුන් කරගෙන යනවා. තමුන් එතකොට ආර්ථික වශයෙන් ශක්තිමත් වෙනවා, භාෂා දැනුමෙන් විභාෂාවට ශක්තිමත් වෙනවා. එතකොට එයා සම්පූර්ණ දරුවෙක් විදියට තමයි මම හිතන්නේ අවුරුදු 18න් පස්සේ සමාජයට යොමු වෙන්නේ කාටත් බරක් නැතුව, විශේෂයෙන්ම දෙමව්පියන්ටත් බරක් නැතුව. එතකොට අවසාන වශයෙන් සවතුමා ඔබට එනවා ආයි. සවතුමා අර කෙටි වෙලාවක් තියෙන හන්ද සවතුමා දැන් මේ සංකල්පය ගැන දැන් බොහොම හොඳින් සංකල්පයක් පමණ නෙවෙයි දැන් මේක ප්‍රායෝගික සිදුවීම් පවතිනවා. එතකොට මේකට ඔක්කොම රජයේ ආයතනයන්ත් එකතු වෙලා තියෙනවා, හවුල් වෙලා තියෙනවා. මේකට අනුමැතියක් දීලා තියෙනවා. ඉතින් ලොකු හයියක් වෙලා තියෙනවා මේක. ඉස්සලට වඩා ක්‍රමවේදයක් ඇති වෙලා තියෙනවා. ඉතින් ඔබතුමා කොහොමද හිතන්නේ මේක අර මම දෙවන වතාවටත් මම ඇහුවේ දැන් මේක අපිත් ඔක ඉගෙන ගන්න ටික ටිකනේ මම කීකේටේ මේ අර ළමා ව්‍යවසාය කියන කැලේ තමයි මම ආවේ මම දන්නවා ඔබතුමත් එහෙම තමයි කියලා. අපි සභාපතිතුමත් පොඩි කාලේ ඉඳන්ම ඇටිනා ගැලි හදලා රෝම කළා ලංකාවේ අන්තිමටම ටීවී වල ගෙනාවේ ලංකාවට ටීවී ගෙනාවේ මේතුමා තමයි. ඒතර මම දන්නවා නොවැදි ජාතින්ගේ සමුළුව මේ තිබ්බ 75යි. එතෙන්දී ටීවී කරනකොටත් මේතුමා තමයි කරේ.
එතකොට ඒ කාලේ හැමෝම කියනවා කොහේ හරි අපේ සභාපතිතුමත් මේ පොඩි කාලේ ඉඳන්ම රේඩියෝ ක්ලබ් එකේ අර මේ රාජකීය විද්‍යාලේ පොඩි පොඩි ඒවා කර ඒවා අමුණු ඉඳලා ඔබට තියෙන හොඳම උදාහරණ. ඔව් ඒක. එතකොට තවතුමා මොකද හිතන්නේ? මේ කාලේ ඉඳන් කර යුතුද කොහොමද දැන්? ඔබතුමාගේ ළමාවියට ගියාම එතන ඉඳන් ඔබතුමාට ආසාවක් තිබ්බ ඉලෙක්ට්‍රොනික්ස් ගැන. එතකොට උනාට ඒක විකුණ ගන්න ඒ කාලේ නිමත් තිබුණේ නැහැ. මොකද අපේ රටේ දියුණුවක් තිබුණේ නැහැ. ඒව පස්සේ යන්නේ. දැන් අපි කරනවා, අපි එක්ස්පෙරිමන්ට් කරනවා, අපි මේක කරන එච්චර. නමුත් ඒව තිබුණා නම් අපිට මීට වැඩි දැන් අද වෙනකොට ඩිජිටල්ද ඇනලොග්ද හැමෝම මෙතුමාගෙන් තමයි මේක කරන්න පුළුවන්. මේකට උපකරණ හදාගන්න කොහොමද? ටීවී එක ඩිජිටල් වෙනකොට because he is a prime example for what you said as a child. Because he always had this thing for technology, especially for electronics, from very tender age of maybe 12, 13 or whatever. So what chairman says is that he didn't get an opportunity like that to display his talents on an international platform. So this is an opportunity that people are being given now through you. Yes. Thanks. So now I'm surprised is that when you look at YouTube, you find people who come to Sri Lanka for tourism. They don't come here for nightlife. They come here to see ruins and other things. They speak to people on the tuk-tuk drivers and others. Even those tuk-tuk drivers also learn something. No? Exactly. Something like what you said, connecting them. Connecting them. Connectivity. Yeah, it might be broken Sinhalese, broken English. The Europeans talk broken Sinhalese and other people. But there is a coincidence. Very nice to see them. So this is your aim is also that your mission and vision both together, put together. So finally, I didn't allow you to tell something. It's fine. Not a problem. So because it was we were, I exactly. wanted because we had a limited time, so I just wanted to go on the first two explanation. Now coming back to you, now you're given the opportunity to talk about it. I know that I think it was interrupt just you at that stage. It's fine. It's absolutely fine. First of all, thank you for the opportunity that you've given us. As a platform for us, all of us, to give more details about the various facets of this app as well as the organization. Speaking about facets, one of the main features that this Heta app has got is called as the Learning Hub. Obviously the brainchild of the CEO. What the Learning Hub does is like a similar thing which my colleague Andrew just explained about the V-Bhasha, where they interact with each other. It's like, for example, if there is a particular student and he's very good in mathematics and he's studying in year 6 or in year 7, there is another student who is slightly weaker or he needs some help with maths. So he can approach or he can make a request, kind of on this feature, saying that anyone who is willing to help me out with my mathematics or with my homework, I'll be delightful. So the person, whoever is good in maths, he will read this message, and the Learning Hub provides again a platform for these two students to interact. And as we all know, and I'm sure even Landry can. I like the part where you said homework, because if you were there in college, you would have handed it to someone else and got the homework done. True. So what happens is that they get to learn from each other. So a child is going to be teaching another child, as well. So rather than having an adult like a teacher or a tuition teacher, he will find or he or she will be able to learn much better. මෙතුමා කියන්නේ මේක උපකාරක පන්ති යන විදිහටත් මේකෙත් මෙහෙම තත්ත්වයක් තියෙනවා. එක පැත්තක් මේකේ තියෙනවා කියලා ඇප් එකේ තමුන්ගේ පළාතේ තමුන්ට හිතනවා තමුන්ගේ ගණිතය සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් තමුන්ගේ වාසිය කවුරු හරි උදව්වක් ඕන නම් ඒ ඇප් එකට ගිහලා උදව් ඉල්ලුවාම හරිය එතනට එකතු වෙලා ඒකට ඔබට ඒක කියලා දෙයි කියලා කොහොමද ඒ ගණිතමය ගැටලුව විසඳගන්නේ කොහොමද කියලා. ඉතින් මේක උපකාරක සැලැස්මකුත් මේ තුල බිහි වෙලා තියෙනවායි කියලා තමුන්ගේ වාසයේ තමුන්ගේ කණ්ඩායමක් ඒතකොට ටියුෂන් වලට පිටට යන්න ඕනේ. ඒකෙන් උත් යමුන්ට දැනුම ලබා ගන්න පුළුවන්. ඒ වගේම මුදලුත් ඊතර කරගන්න පුළුවන් කියන එක. You can save your money also, no, what you're spending exactly. tuition fees. And another thing is that when the particular student or the child, who is very good in either maths or science or whatever, the app will recognize and it gives them points. And as they progress and as they approach the university, they have kind of collected various points. Micro
tokens. Yeah, micro-tokens. It's called micro ඒ කියන්නේ education හොඳට tokens. කරගෙන Yeah. යනකොට මෙතනින් දෙනවා කියලා තමුන්ට Tokens, ටෝකන් එකක්. yeah. ඒ කියන්නේ ඒකේ පොයින්ට්ස් වගේ Points. ලකුණු එනවා. ඒ ලකුණු ඒවා එකතු කරගෙන තමුන්ට ශිෂ්‍යත්වය පව ලබා ගන්න ලබා පුළුවන්. ගන්න. ඒ හරහා කියන එකක් කියනවා. ඒකටත් ඒ දන්න විශ්වවිද්‍යාල වලට ඒකට මේක ඉදිරිපත් කළා තමුන් එහෙම හොඳට ප්‍රගුණ කරගෙන ගියොත් අධ්‍යාපන පැත්තෙන්. එක පැත්තකින් කියනවා නිර්මාණත්වය ගැන ගන්නවා. එක පැත්තකින් ව්‍යවසායකත්වය දියුණු කරනවා. අනිත් පැත්තෙන් කියන්නේ අධ්‍යාපනයත්. එතන ඒකට ඒ පැත්තට යමු වෙන්නේ නැතුව අධ්‍යාපනයේ පැත්තට යනවා නම් ඒ පැත්තෙන් යන්න අවස්ථාවක් ලැබලා තියෙනවා කියලා. ඔබතුමාට තියෙනවා විනාඩි දෙකක් වගේ. මම let me add a few things. දැන් අර ගොඩක්ම මෙතනදී අර leadership එක නායකත්වය එනවා. දැන් අපි හිතමු අපිට දැන් නායකත්වය සහ එකිනෙකාට උදව් කිරීමේ හැකියාව ඇති වෙනවා. එතකොට ඒක දැන් උදාහරණයක් විදිහට සමහර දෙමව්පියන්ට එක්ස්ට්‍රා ටියුෂන් යවන්න බැරි වෙන්න පුළුවන් ළමයි. නමුත් එතකොට ටියුෂන් යන්නේ නැති දරුවට උනත් අර දන්න දරුවෙක්ට තව දරුවෙකුට උගන්වන්න පුළුවන් ඇප් එක through ඕනම සබ්ජෙක්ට් එකක්. උදාහරණයක් විදිහට දැන් සභාපතිතුමා ඉලෙක්ට්‍රොනික් දන්නා නම් තව ළමයෙක්ට ඉලෙක්ට්‍රොනික් දන්නේ නැති ළමයෙකුට ඇප් එක ඇතුලෙන් උගන්වන්න පුළුවන්. දැන් එයාට සර්කිට් එකක් හදාගන්න බැහැ නම් Zoom එක වගේම ඒක ඔන් වෙලා ඒ සර්කිට් එක හදන හැටි කියලා දෙන්න පුළුවන්. ඒ ෆීචර් එකක් තියෙනවා ලර්නින් හබ් එකේදී. ඒක එක සබ්ජෙක්ට් එකක් විතරක් නෙමෙයි ඕනම සබ්ජෙක්ට් එකක කරන්න පුළුවන්. එතකොට අර එකිනෙකාට තියෙන බැඳීම සහ නායකත්වය කියන එක ඒ කියන්නේ තව කෙනෙක්ව අල්ලගෙන යන්න පුළුවන් ඒ යන ගමන. ඒකට ඒකෙන් දැන් දන්න ළමයාට වුණත් ගොඩක් ලොකු දෙයක් වෙනවා. මොකද එයාගේ දැනුම තවත් ප්‍රගුණ වෙනවා. එතකොට නොදන්න ළමයාත් ඉගෙන ගන්නවා. අර මොකද කෙනෙක්ට තමන්ගේ දැනුම කියලා දුන්නම තමයි එයාගේ දැනුම ප්‍රගුණ වෙන්නේ. ඒ කියන්නේ අර උදාහරණයක් විදිහට ගුරු මුෂ්ටිය නැතුව වගේ. ඒ කියන්නේ තියෙන සම්පූර්ණ දැනුම කියලා දුන්නම තමන්ටත් ඒක ප්‍රගුණ වෙනවා ඔටෝමැටිකලි. එතකොට පුතුමාට පොඩ්ඩක් අවසර දෙන්න වෙනවා වෙලාව හන්දා මේ හරස් වෙන හන්දා. මේ now coming to you we have about only 2 minutes or so 30 for seconds. you. 30 seconds. Yes, 30 if seconds. possible. Yes. Yes. So now we have gone through the entire sort of most of the structure as it is and how we are going to implement it and the various areas that we have touched upon and emphasized. I think it's like very much interesting. That is what we have been We'll lacking. probably need follow-up And programs. there was a vacuum for this, Yes. and now the vacuum has been sort of more or less filled with this. So here, what is your sort of contribution towards this? Now I know now with Vibhasha, is there a further thing that you are going to add on to this, or is it going to be this Vibhasha that you are going to add more languages into it, and the facilities that you're going to sort of open it up in a way? Now, would you be giving them also some sort of thing that's the chairman was saying about the point forms or the tokens? Now, for this, can you give them a say language? If a person who had mastered the language, would he be given a diploma or anything through this institution, acknowledging the fact that that he had his proficient in that language? Is there any possibility of gaining some sort of academic recognition? Are you equipped to give that? At the end of each session, they can have academic recognition. It depends if it's going to be under the Minister of Education or because we're working parallel with other countries as well. So what we're trying to do in Europe, for example, is and we're almost ready to activate it into schools, is that it will be under the Minister of Education in other countries, and then they can have the submission that they have completed that course. Yes. අවසාන වශයෙන් මට කියන්න තියෙන සුද්දක් ඇත්තටම අපි ස්පෙයාර් ටයිම් ග්ලෝබල් මේ ප්‍රෝග්‍රෑම්ස් තුනම ස්පොන්සර් චයිල්ඩ් විභාෂා ස්පෙයාර් ටයිම් ග්ලෝබල් මේ තුනම UN එකේ සස්ටේනබල් ගෝල් ඩෙවලොප්මන්ට් ඒ ගෝල්ස් ඇතුලේ තිරසාර සංවර්ධන අරමුණු ඒ සියලුම දේ එකතු කරගෙන යන ප්‍රොජෙක්ට් එකක් විදිහට මට කියන්න කැමතියි. ඒ වගේම මේක කියන අවශ්‍යම දෙයක් ආබාධිත දරුවන්ටත් මේ සඳහා ස්පෙෂල් නීඩ්ස් චිල්ඩ්‍රන්ස් ඒ වගේම ඩිසේබල් චිල්ඩ්‍රන් ඒගොල්ලන්ට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්.
තව දෙයක් කියන්න තියෙනවා. ඇත්තටම අපේ රටේ ජනාධිපතිතුමා මේ වෙලාවේ ඇත්තටම අධ්‍යාපනය කැමති කෙනෙක්. එතුමාගේ දුර කාලයේ මේ වගේ ප්‍රොජෙක්ට් එකක් අපිට මේ එංගලන්තයේ මිසර් චමින්ද ස්පෑටම් ග්ලෝබල් ටීම් එකත් එක්ක අපිට මේක දරුවන් වෙනුවෙන් කරන්න ලැබීම ගැන ඇත්තටම මම ඉතාම සතුටු වෙනවා. මොකද එතුමා අධ්‍යාපනයට ගොඩාක් ආදරේ සහ අධ්‍යාපනය පිළිබඳ ඉතාමත් ලොකු දැනුමක් තියෙන කෙනෙක්. ඉතින් ඒකේ පළමුව ස්තුතිය ශානුක්‍රමසිංහ මෙතුමාට මම ලබා දෙනවා. බොහොම ස්තුතියි අපේ රට වෙනුවෙන් අපේ රටේ දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් මෙරට පැමිණලා මේ අධ්‍යාපනය විශේෂත්ව ප්‍රදානය ලබා දෙන්න පැමිණි මිසර් චමින්ද ද සිල්වා ස්පෑටම් ග්ලෝබල් ආයතන සභාපතිතුමාටත් අධ්‍යක්ෂක මිස් අසීස්ටත් අධ්‍යක්ෂකා මිස් ඇන්ඩ්‍රියාටත් බොහොම ස්තුතියි කියලා මම දරුවන් වෙනුවෙන් රටේ දරුවන් වෙනුවෙන් කියනවා. මම හිතන්නේ මට අවසානය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම හිතන්නේ යමුනා චන්ද්‍රිකා මැතිණිය අවසාන කරා වැඩසටහන. ඒ සියලු දෙනාටම මෙතන පැමිණෙන සියලු දෙනාටම ස්තුති කරමින් විශේෂයෙන්ම චමින්ද සිල්වා මැතිතුමාත් ආශිෂ් ශිවරාම් නකි මැතිතුමාත් ආන්ඩ්‍රියා ස්ටිලෝයින් මැතිණියත් ඒ වගේම යමුනා චන්ද්‍රිකා මැතිණියත් ඒ වගේම අපේ සභාපතිතුමා කවදත් අතීත දෙනවා මෙවැනි ව්‍යායාමයකට. ඉතින් සියලු දෙනාටම මෙවැනි ස්තුතිය අප මැතිරියට පැමිණියාට. එහෙනම් ලබන සතියේත් මේ වෙලාවටම තවත් රට යන අත වැඩසටහන සමග වහා සමග එක්වීමේ බලාපොරොත්තුවෙන් අපේ වැඩසටහන අද මෙතනින් අවසන් කරනවා. සුබ රාත්‍රියක්.